ඔබ තමුන්නාන්සේලා අමතා කතා කරනු ලැබුවේ රෙඩ් රොබින්ස් ක්‍රීඩා සමාජයේ උපසභාපති රත්ගම ප්‍රාදේශීය සභා මන්ත්‍රී ගරු ඉන්ද්‍රනිල් කෝරළගේ මැතිතුමායි. එහෙමනම් මා ප්‍රිය මිතුරු මිතුරියනි, වසර 36ක් මුළුල්ලේ නොකඩවා බොහොම අභිමානවත් ලෙස මේ 62 වන සංවත්සරය සමරමින් මේ සංවිධානය කළ බක්මහා සැණකෙළිය සහ සංගීත ප්‍රසංගය ඔබ තමුන්නාන්සේලාගේ සවන්පත් අතරට රැගෙන එන්නටයි දැන් අපගේ සූදානම. එහෙමනම් මා ප්‍රිය මිතුරු මිතුරියනි, ප්‍රසංගය ආරම්භ කිරීමට අපි බොහොම ආරාධනා කරනු ලබනවා ශලින්ද ප්‍රධාන අපි ආදරණීය ඕල් රයිට් අපේ සංගීත කණ්ඩායමට වේදිකාවට පැමිණෙන්නට කියලා. සියල්ලම හරි වෙද්දී ඒ ඕල් රයිට් නාමය ඔබ තමුන්නාන්සේලාගේ සිතඟ ඒ ආදරණීය හැඟීම් තුළ ඔබ තමුන්නාන්සේලා ඒ ආදරණීය සංගීත කණ්ඩායමට ආදරය කරද්දී ඒ සංගීත කණ්ඩායමත් ඔබ තමුන්නාන්සේලාට බොහොම ලෙන්ගතුව සෙනෙහසින් යුතුව අද රත්ගම පුරවරයට රෙඩ් රොබින්ස් සංගීත රාත්‍රියට මෙන්න ඇවිල්ලා ඉන්නවා. කවදත් කොතනත් නමගත්ත අලුත් ආරක සංගීත ශෛලියක් හඳුන්වා දුන්නු ප්‍රාසංගික වේදිකාව සිට කොපමණ බැලුවත් කොපමණ ඇහුවත් එපා නොවන ප්‍රාසංගික වේදිකාවේ කිං වෙන්න ශලින්ද ප්‍රනාන්දු ප්‍රභුගා all right. All right style සමග මෙන්න අපි ආරාධනා කරනු ලබනවා all right සංගීත කණ්ඩායමේ ආදරණීය ගීත හඬට ඔබ ඇලුම් කළ ඔබ ආදරය කළ කවදත් ඒ සිහින කුමරා ඔබගේ සිතඟ ඒ සවන්පත් අතර රැව් පිළිරැව් දෙන ඒ ආදරණීය හඬට මෙන්න all right නායක ශලින්ද ප්‍රනාන්දුට වේදිකාව භාර කරමු. ශලින්ද ප්‍රනාන්දු all right නායක ගාම මල්ලිලා හැමෝම වේගවත් අත්පොළසන් සම්ප්‍රදාය. අපි ඊළඟට ආරාධනා කරනු ලබනවා all right සංගීත කණ්ඩායමේ වාසා ගණනාවකින් ගීත ගැයීමේ කුබන් හබන්කම් වැඩි ඒ ආදරණීය හඬට මෙන්න බටහිර ගීත ගායන ශිල්පී රයන් රෝස් කාමු මල්ලි හැමෝම දෙනා එක්කලා වේගවත් අත්පොළසන් ප්‍රසාදයක්. හොඳයි, අපි ඊළඟට ආරාධනා කරනු ලබනවා ඒ ආදරණීය කටකාරයා, කතාකාරයා, කප්පිට්ටා නිවේදකයා මෙන්න සිංහ අපේ සිංහ තුෂාර සුබසිංහ වේදිකාවට ගාමුල මල්ලිලා හැමෝම දෙනා එක්කලා වේගවත් අත්පොළසන් ප්‍රසාදයක්. බොහොම ස්තුතියි තුෂාර ඔබට වේදිකාව.